ඉතින් යාළුවනේ, මං ජීවත් වෙන ජර්මනියෙත් යුරෝපයේ අනිත් රටවල් වල වගේම යාරස්සයිටන් හතරක් තියෙනවා. ඒවට කියන්නේ ෆ්‍රූලිං, සෝමර්, හෙයාබ්ස්ට්, වින්ටර් කියලා. ඒවට අපි පාවිච්චි කරන ආටිකල් එකත් මං ඕගොල්ලන්ට පේන්න වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් මේ යාරස්සයිටන් වලින් මං ආසම යාරස්සයිටන් දෙක තමයි ෆ්‍රූලිං එකයි හෙයාබ්ස්ට් එකයි කියන්නේ. මං හෙයාබ්ස්ට් එකට ගොඩක් කැමති මෙන්න මේ වගේ ලස්සනට පාට පාට කොළ තියෙන ගස් මට දකින්න පුළුවන් හින්දා. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපේ ගෙදර බැල්කනි එකට මට ඒ ලස්සන ගස් පේන විදිය. ඉතින් අපිට හෙයාබ්ස්ට් එන්නේ සැප්තැම්බර් වලයි නොවැම්බර් වලයි අතර කාලේදි තමයි. හැබැයි තව ටික දවසකින් මේ ලස්සනට පේන කොළ ඔක්කොම හැලිලා වින්ටර් එක තමයි ඊළඟට එන්නේ. ඉතින් මේ යාරස්සයිටන් එකක් ඇතුළතදි සිද්ධ වෙන දෙයක් කියන්න අපි පාවිච්චි කරන ප්‍රෙපොසිට්සියෝන් එක තමයි ඉන් කියන්නේ. ඔන්න මම එක්සැම්පල් සෙන්ටෙන්ස් එකකුත් ඔයගොල්ලන්ට කියන්නම්. Im Herbst fallen die Blätter von den Bäumen.